මේ මත මේ නාගන්දර ඊයේ දීපු චින්දුව ඉතා වැදගත් මේ නඩුවේ ඉන්න වගෝතුර කවුරු තමයි විජිත් මලගොඩ කියන විනිශ්චකාරවරයා මේ විනිශ්චකාරවරයාත් මේ දූෂණ චෝදනා නඩුවේ වගෝතුර කවුද ඔහු තමයි රාජපක්ෂ 2014 ජනාධිපති මැතිවරණයට ඉල්ලන අවස්ථාවේදී මේක පැහැදිලි කිරීමක් කරන්න ඕනේ මොකද ජනතාව අහනවා ඇයි මේ මොකද පිළිගත්තේ ඊයේ කියලා මේක දැනගන්න ඕනේ ජනතාව 2014 දෙසැම්බර් 15 ඔහු නොමිනේෂන් දුන්නාට පස්සේ ජනාධිපති මැතිවරණයට ඒක ඔබ දැක්ක සරත් සිල්ව ඇතුළු බොහෝ අය කිව්වා රාජපක්ෂට ඉල්ලන්න බෑ මේ තියෙන සංශෝධන අනුව රාජපක්ෂට අයිතියක් නැහැ කියලා. මොකද ඒක අතීතයට බලපානසේ සම්මත කරපු පළකිරුම්පත් නෙවෙයි 18 වෙනි වතාව සංශෝධනය. යනු නාගානන්ද රටේ මහජනතාවගේ අයිතිය ක්‍රියාත්මක කරමින් නීති ආධිපත්‍ය ගරු කරමින් මහින්ද රාජපක්ෂගේ ඌගේ අපේක්ෂකත්වයේ අධිකරණයේ අභියෝග කළා. හැබැයි ඔබට මතක ඇති මහින්ද රාජපක්ෂ ඡන්දයට එනකොට රටට කිව්වේ ඌට තිබුණ ලොකු විශ්වාසයක් අනිවාර්යෙන් දිනනවා කියලා. ඒක තමයි කලින් කලින් අවුරුදු දෙකකට කලින්. ඒකනේ ෆයිල් එක අධිකරණේ ගොනු කරපු ෆයිල් එකම අධිකරණයෙන් අන්තර්දානවා. ඒ අධිකරණයේ සභාපති විනිශ්චකාරවරයා තමයි මලල්ගොඩ මහතා. මේ සම්බන්ධයෙන් 15 වෙනිද ෆයිල් කරපු නඩුව ඉල්ලීමක් කළා තිබුණා දෙසැම්බර් 20 වෙනිදාට ඉස්සෙල්ලා නඩුව අහන්න 8 වෙනිදා ඉලෙක්ෂන් එක නිසා. නමුත් නඩුව ගත්තෙත් නැහැ ෆයිල් එකත් අන්තර්දානවා. ඒ අතර දෙසැම්බර් මාසයේ අග වෙනකොට රාජපක්ෂ මහත්තයාට තේරුණා ජනාධිපති රාජපක්ෂට තේරුණා එන්න පොට එච්චර හොඳ නැහැ කියලා. ඔහු මේ නඩුවේ එල්ලෙන්න පටන් ගත්තා. මොකද මේ නඩුවේ තිබුණා අතුරු තහනම් නියෝගයක් ඉල්ලලා ඉලෙක්ෂන් එක සස්පෙන් කරන්න. නඩුව අහලා විවරණකම්. ඉතින් අවුරුදු දෙකක් ඇද්දා රාජපක්ෂ කොහොමවත් ඉන්නේ. මොකද ඒ වෙලාවේ කරන්නේ? දෙසැම්බර් මාසේ පළවෙනිදා නීතිපති නාගානන්දගේ ගෙදරට එවනවා ඔහුගේ දූතෙක් නඩුවේ හෙට ගන්නවා. ජනවාරි 15. ජනවාරි 15 වෙනිදා දැන් දෙසැම්බර් 15 වෙනිදා පවත්වපු අරපු නඩුව නඩුගොනු අන්තර්දාන වුණා දෙසැම්බර් ජනවාරි මාසේ 15 වෙනිදා නීතිපති දෙපාර්තමේන්තුවේ නියෝජිතයෙක් වෙනවා ජනවාරි 2 අධිකරණයේ වහලා තියෙන නිවාඩුවේ නඩුව ගන්නවා මොකක්ද ඒ දෙන පණිවිඩය ඔහු උත්සාහ කරනවා මේ නඩුවේ අතුරු තහනම් නියෝගයක් දීලා ඡන්දේ කන්දරා එතකොට නාගානන්ද හමුවට එනවා වික්ටර් රයිවල් රජීව් විජේසිංහ ඒ වගේම තව ගොඩක් විද්වතුන් ඇවිල්ලා නාගානන්දෙන් ඉල්ලීමක් කළා මේ නඩුව ඔබ ගෙනිච්චොත් වර්තමානාතයි ඔහු අවුරුදු 2ක් තව ඉන්නවා ඒ වගේ අවස්ථාවකද නීති ආධිපත්‍ය වෙනුවෙන් මේ පවරපු නඩුව රටේ මහජනතාවගේ එන රැල්ලට නාගානන්ද ගරු කළ යුතුයි ඒ අවස්ථාවේදී නාගානන්ද තීරණය කරනවා මේ නඩුව පවත්වාගෙන නොයයි ජනවාරි 2 උසාවියේ මෝෂන් එකක් ෆයිල් කළා මලල්ගොඩ මහත්මයාට දැනුම් දෙනවා මේ නඩුව තවදුරටත් පවත්වා ගන්න නාගානන්ද අදහස් කරන්නේ නැහැ කොටිම උසාවියේ පෙනී හිටියේ තියෙනවා පෙනී හිටියත් එදා ග්‍රෑන්ඩ් කරන තත්ත්වයක් තමයි තිබුණේ ඒ අනුව ඒ නඩුව ඔහුට සිද්ධ වෙනවා ඉන්ටර්ම් රිලීස් එක ග්‍රෑන්ඩ් කරලා ඉලෙක්ෂන් එක ඒ නඩුව අවසන් වීම සමග ඉලෙක්ෂන් නිසි පරිදි පැවැත්වෙනවා මම නීතිපතිවරයෙන් ලිඛිතව ඇහුවා කවුද මේ ගෙදරට නාගානන්දගේ ගෙදරට මේ ලියුම එවුවේ කියලා එක්කෙනෙක් කියලා ලිඛිතව දුන්නා දේවෙන්ද නඩුවට ඔහු අද වෙනකන් ඒකට උත්තරයක් නැහැ එදායින් පස්සේ මලල්ගොඩ විනිශ්චකාරවරයා හා නාගානන්දට ලොකු ප්‍රශ්නයක් ඇති වුණා බොහෝට නාගානන්දගේ සියලුම නඩු ඔහු ඉදිරියේ එන හැම එකටම ඔහුගෙන් ඉල්ලීමක් කළා මේ නඩුව එකක්වත් බහනවට නාගානන්ද විරුද්ධයි ඔබ දැන් ඔබ කවුද කියන එක ඔප්පු කරලා තියෙන එකින් තම වහාම වෙන විනිශ්චය මණ්ඩලයක් පත් කරන්න පළවෙනි නඩුවේදී මෝෂමේ පරිදි ඔහු වෙන විනිශ්චය මණ්ඩලයක් පත් කළා දෙවන නඩුවේදීත් ඔහු වෙන විනිශ්චය මණ්ඩලයක් පත් කළා තුන්වෙනි නඩුව ඔහු තමන් ඉදිරියේදීම ගත්තා ලිඛිතව ඉල්ලීමක් කරලා තියෙද්දී ඒක ශ්‍රේෂ්ඨාධිකරණයේ දැක්ක විනිශ්චකාරවරු තුන්දෙනාම ඉල්ලීමක් කරලා තියෙද්දී තමන් ඉදිරියේ නඩුව ගත්තම නාගානන්ද කිව්වා ඔහුට ඔබ ඔබ දැනට මේ මෝෂන් එක ෆයිල් කරලා තියෙනවා ඒක ගරු කළා ඊටම නඩුව වෙන කෙනෙකුට දාන්න. ඔහු කන්නේ නැහැ. I am the president of the court of appeal. I am going to take it up. ඒක නගන උත්තරයක් දෙනවා. Don't you like my face කියලා මනාලා. බලන්න මේ විනිශ්චකාරවරුන්ගේ හැසිරීම. ඒ අවස්ථාවේදී නාගානන්ද ඔහුට කිව්වේ මොකද්ද? I have no confidence in you. When I have no confidence in you. ඔන්න ඔය වචන හතර තමයි මේ නාගානන්දට විරුද්ධව මේ දිනන චෝදනා. ඊයේ දීපු තීන්දුව. No confidence in you කියන එකට මම අග්‍ර විනිශ්චකාරවරයාට පැහැදිලිව කිව්වා මේ රටේ ඉන්නේ නීතිඥගේ තත්වය සේවාදායකයාට ගාස්තුව ගෙවන්න බැරි නම් බෙල්ලේ තියෙන මාල කඩා ගන්න නීතිය. සේවාදායකයා හිරේ යරල හිටන් සේවාදායකගේ බිරිඳ අරන් පයින් යන නීතිය. සේවාදායකින්ගේ මුදල් මිලියන් ගණන් රටේ නීතියට කිසිසේත්ම ගරු නොකරන නීතිඥව රසක් මේ රටේ ඉද්දි. නාගානන්දට හිරේව නීතිය ක්‍රියාත්මක කරනවා නම් මේ වගේ අතිපහත් විදිහට ආයේ ලංකාවේ නීතිඥ වෘත්තිය ගැන කතා කරන්න දෙයක් නැහැ. මම අග්‍ර විනිශ්චකාරවරයාට පැහැදිලිව කිව්වා ඔබ මේ පුටුවේ වාඩි වෙලා ඉන්නෙත් අද නාගානන්ද ඉන්නවා. ඇයි? ඔබ දන්නවා අග්‍රමිනිසකාර ධූරයේ හිස්විච්ච අවස්ථාවේදී දැනට නීතිපති දෙපාර්තමේන්තුවේ නීතිපති ජයන්ත ජයසූරිය මෙතෙන්ට ගේන්න සෑම උත්සාහයක්ම ගත්තා.
ඔහුගේ නම රෙකමන්ඩ් කළා ඇරියා කන්ස්ටිටියුෂනල් කවුන්සිල් එකට. එතකොට මේ අභියාචන අධිකරණයේ ශ්‍රේෂ්ඨ අධිකරණයේ විනිශ්චයකරු සියලුම නීතිඥයෝ කතා කළේ අපි මොනව කරන්නද කියලා. නමුත් ඒක නෙමේ විසඳුම. මහා ජනතාව ඒකට උරුදුව නැගී සිටින්න ඕන. නගානන්ද ගියා ලන්ඩන් වලට. UN එකට ගිහිල්ලා ඉල්ලීමක් කළා. ගිහිල්ලා කියා පොදු රාජ්‍ය මණ්ඩලයේදී කිව්වා මොහු ආවොත් ශ්‍රේෂ්ඨ අධිකරණයට අග්‍ර විනිශ්චයකරු වෙලා රටේ නීති ආධිපති ඉවරයි. ඒක තමයි ඒ අනුව තමයි මේ මහත්මයා නීති අග්‍ර විනිශ්චයකරු ධුරයට පත් වෙන්නේ නලින් ප්‍රමාතේ. එහෙම නොවුනම් ඔහුට ඒක අහිමි වෙනවා. ඒක මම ඔහුට අධිකරණයේදී කියා සිටියේ. ඒ වගේම මම ඔහුට කිව්වේ ඔබට දැන් ඔබ දන්නවා ගිවිසුමානේ සඳුදා තිබුණා පර්මිට් කේස් එක අග්‍ර විනිශ්චයකාරයත් ඒ නඩුවෙන් බැහැලා ගියා. රටක හිම වෙන්න පුළුවන්. මේ කවුද මේ නඩුවේ චූදිතෝ? ජනාධිපති සිරිසේන, කැබිනට් මණ්ඩලය, පාර්ලිමේන්තු මන්ත්‍රීවරු සිය ගාණ, දූෂණ කොමිසම, නීතිපති මේ නඩුවේ සම්පූර්ණ චූදිතෝ. මම ඔහුට ප්ලේට් එක දීලා දුන්නා රටේ නීතිය ක්‍රියාත්මක කළා අධිකරණයේ ස්වාධීනත්වයේ ඔප්පු කරන්න. ඔහු වේකෙන් ඉවත් වෙලා ගියා. අග්‍ර විනිශ්චයකාරවරයා දැන් විනිශ්චයකාරවරුන් 7 දෙනෙක් ඒ නඩුවේ ඉවත් වුණා. ඒ වගේම විනිශ්චයකාරවරුන්ට පළවපු නඩුවට දැන් අවුරුදු 3ක් 2ක් පැනලා 3 සතියක් වුණා. ඇයි මේ විදිහට මේ කට්ටි පණින්නේ? මේක රටක වෙන්න පුළුවන් දෙයක්. මම මේ අමතන්නේ රටේ පරම අධිකාරිය වෙන ඔබට ඔබ නැගිටින්න ඕනේ මේ අවස්ථාවේ. මේ මොවුන් ක්‍රියාත්මක කරන්නේ ඔබේ අධිකරණවලදී. මේක මංකොල්ල කණ්ඩ දෙන්න එපා. මම මේක ඒ වගේම අධිකරණයේ අග්‍ර විනිශ්චයකාරවරයාට මම අර රත්න සූත්‍රයෙන් අරගෙන මම කිව්වා නාගානන්ද ඇවිල්ලා කොහොම කෙනෙක්ද? චතුබ්බි වාතේ අසම්පතම්පියෝ කිසිම පැත්තකින් එන කිසිම සුළඟක හොල්ලන්න බැරි ගල් පර්වතයක්. යටින්ද කිලෝ පටමිසිත එහෙම තමයි සත්පුරුෂයෝ. තතුපමන් සත්පුරුෂං වදාමි කියන්නේ සත්පුරුෂයෝ චතුරාර්ය සත්‍ය මැනවින් සාක්ෂාත් කරපු සත්පුරුෂයෝ ඔය කිසි දෙයකට සොරවන්නේ නැහැ. තව වැදගත් දෙයක් තියෙනවා. ඇයි මේ